ඉතින් අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා විතා බ්‍රෝ YouTube channel එකට. ඉතින් ඔන්න මේ වෙනකොට Xiaomi ලා රිලීස් කරලා තියෙනවා එයාලගේ latestම budget smartphone එක වෙන Xiaomi Redmi 10 කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේක බජට් ස්මාර්ට්ෆෝන් එකක් නිසා අපිට මේකෙදි බලා ගන්න හම්බෙන්නේ බජට් ස්මාර්ට්ෆෝන් එක තියෙන ස්පෙસિෆිකේෂන් සහ ෆීචර්ස්. නමුත් සමහර තැන්වලදී මේක බජට් ලෙවල් එකකින් එහාට ගිහිල්ලා මිඩ් රේන්ජ් ස්මාර්ට්ෆෝන් එක තියෙන ඕන ෆීචර්ස් සහ ස්පෙસિෆිකේෂන් අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ සමහර තැන්වලදී බලා ගන්න හම්බෙනවා. ඉතින් අන්න ඒ වගේ පොයින්ට් දෙකක් තමයි මේකේ තියෙන ඩිස්ප්ලේ එක, ඒ වගේම මේකේ තියෙන චිප්සෙට් එකත් අන්න ඒ වගේ ගොඩක්ම හොඳ පොයින්ට් එකක්. ඉතින් ඒ නිසා මේක බජට් එකකට තියෙන ගේමින් ස්මාර්ට්ෆෝන් එකකුත් වෙනවා. ඉතින් ඒ නිසා මේ Redmi 10 කියන ස්මාර්ට්ෆෝන් එක ලංකාවට එන්න කලින් මේ ස්මාර්ට්ෆෝන් එක ගැන දැනගන්න ඕනේ හැම දෙයක්ම වගේ අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. රයිට්, ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ගැන කතා කරන අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී Pebble White, Carbon Grey, Sea Blue කියන කලර්ස් තුනෙන් බලා ගන්න හම් වෙනවා. ෆෝන් එකේ ඩියුරබිලිටි එක ගත්තාම ෆ්‍රේම් එක සහ බැක් එක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික්. ඒ වගේම තමයි ෆෝන් එකේ ෆ්‍රන්ට් එකට කොරින් ගොරිලා ග්ලාස් ස්ට්‍රීප් ප්‍රොටෙක්ෂන් එකක් දීලා තියෙනවා. ෆෝන් එකේදී මාරම ලස්සන ප්‍රීමියම් ලුක් එකක් තියෙනවා. ඒත් එක්ක මේකෙදි රේඩියන් ඩිසයින් එකක් එක්ක මැට් ෂේඩ් එකක් තියෙනවා. ඉතින් ඒක නිසා අපේ ෆින්ගර්ප්‍රින්ට් වගේ දේවල් මේ ස්මාර්ට්ෆෝන් එකේ හිටිනවා අඩුයි. ඊට අමතරව ෆෝන් එකේදී 8.92 mm thickness එකකුත් RAM 181ක weight එකකුත් තියෙන නිසා හුඟ වෙලාවක් ෆෝන් එක කම්ෆර්ටබල් විදියට පාවිච්චි කරන්න පුළුවන්. ෆෝන් එකේ බටන්ස් ගැන කතා කරොත් ෆෝන් එකේ දකුණු අත පැත්තෙන් වොලියුම් ලොක් එක සහ පවර් බටන් එකත් එක්ක බේස් වෙලා මේකේ තියෙන සයිඩ් මවුන්ටඩ් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඒකෙත් ඇත්තටම ඇවරේජ් මට්ටමක ගොඩක්ම හොඳ ස්පීඩ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ සිකියුරිටි එක ගැන මම මෙහෙම මතක් කරලා ඉන්න. මේකේ මේ තියෙන සයිඩ් මවුන්ටඩ් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එකට අමතරව අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී AI face unlock කියන පහසුකමත් බලා ගන්න හම්බ වෙනවා. ෆෝන් එකේ වම් අත පැත්තේදී SIM tray එක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේක 3 card slot එකක් නිසා nano SIM දෙකක් සහ micro SD card එකක් දාන්න පුළුවන්. ෆෝන් එකේ පහළ පැත්තේදී main microphone එක type C port එක සහ main speaker එක තියෙනවා. ඒ වගේම තමයි ෆෝන් එකේ උඩ පැත්තේදී 3.5 mm headphone port එක, IR blast එක සහ තවත් speaker එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඇත්තට මේ ස්මාර්ට්ෆෝන් එකේදී පල්ලෙහා සහ උඩ පැත්තේ දෙකේම main speakers දෙකක් බලා ගන්න හම්බ වෙන නිසා අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී ගොඩක්ම හොඳ sound quality එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ ස්මාර්ට්ෆෝන් එකේ physically තියෙන දේවල් ගැන තමයි මම මෙච්චර වෙලා කතා කරේ. කොහොමුණත් මේකේ overall durability එක සහ design එක සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එක වගේම තමයි. ඉතින් මේ ෆෝන් එකේ තියෙන තවත් වැදගත් point එකක් තමයි මේකේ තියෙන display එක. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේදී අඟල් 6.5ක full HD plus dot display එකක් දීලා තියෙනවා. ඒ වගේම තමයි 2400x1080 කියන පික්සල් රෙසොලූෂන් එක සමග ටිකක් ලොකු ආසන්න වශයෙන් 405ක වගේ PPI ඩෙන්සිටි අගයක් තියෙනවා. ඊට අමතරව 90Hz refresh rate එකකුත් මෙන්න මේ ඩිස්ප්ලේ එකේදී බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඩිස්ප්ලේ එක පැත්තෙන් නම් ගොඩක්ම හොඳයි. මොකද 90Hz ම දීලා තියෙනවා. ඉතින් ඒ නිසා අපිට මේක ටිකක් ස්මූත් විදියට ඩිස්ප්ලේ එක එක්ස්පීරියන්ස් කරගන්න හම්බ වෙනවා. වගේම ඕවරෝල් කිව්වොත් ෆෝන් එකම ටිකක් ස්මූත් විදියට අපිට රන් කරන්න පුළුවන්. ඉතින් මේ ඩිස්ප්ලේ එක IPS LCD නිසා ගොඩක් හොඳ මට්ටමේ saturation colors වගේම deep black අර super AMOLED තරම් නම් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම විවිධ angle එක ගත්තොත් පොඩ්ඩක් අඩු මට්ටමක තමයි තියෙන්නේ. ඒ වගේම තමයි full HD plus display එකක් නිසා ෆෝන් එකේ තියෙන පොඩි දේවල් පවා ගොඩක්ම sharp විදියට බලා ගන්න පුළුවන්. වීඩියෝ එකක් වුණත් 405ක PPI density එකක් තියෙන නිසා ගොඩක් හොඳ details එක්ක අපිට මෙන්න මේ display එකේදී experience කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම budget smartphone එකක් විදිහට මේ ඩිස්ප්ලේ එකට දිය යුතු දේවල් දීලා තියෙනවා. වගේම බජට් එකකින් ටිකක් එහාට ගිහලා විශේෂයෙන් 90Hz refresh rate එකක් වගේ දේවලු මෙයාලා මෙන්න මේ ඩිස්ප්ලේ එකට ලබා දීලා තියෙන එක ඇත්තටම ගොඩක්ම හොඳයි. ෆෝන් එකේ platform ගැන කතා කරොත් 4GB RAM එකක් සහ 6GB RAM එකකුත් 64GB සහ 128GB internal storage එකකුත් බලා ගන්න හම්බ වෙනවා. ෆෝන් එකේ operating system එක විදිහට Android 11 උඩ බේස් වෙච්ච MIUI 12.5 කියන software OS එක බලා ගන්න පුළුවන්.
ඊට පස්සේ විශේෂයෙන්ම Redmi 9 එකත් එක්ක බැලුවොත් මෙන්න මේකෙදි chipset එක ගොඩක්ම upgrade වෙලා MediaTek Helio G88 කියන 12 nanometer gaming chipset එක මෙන්න මේ smartphone එකට දීලා තියෙනවා. ඊට අමතරව Mali G52 කියන GPU එකත් මෙන්න මේ smartphone එකට මෙයාලා ලබා දීලා තියෙනවා. දැන් එතකොට මේ smartphone එක මොන වගේද perform කරන්න කියලා කතා කරොත් මේ smartphone එක normal මං කියන්නේ social media පාවිච්චි කරන්න සාමාන්‍ය YouTube එකේ වීඩියෝ එකක් බලන්න මෙන්න මේ වගේ දේවල් වලට ගොඩක්ම හොඳම ප්‍රමාණවත් platform එකක් තමයි smartphone එකේ බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම තමයි games ගැන කතා කරොත් උදාහරණයක් වශයෙන් PUBG, Free Fire, Call of Duty මෙන්න මේ වගේ game එකක් ගත්තොත් online play කරන games කිසිම lag වීමකින් තොරව සාමාන්‍යයෙන් එන default settings යටතේ graphics වැඩි කරන්නේ නැතුව normal පාවිච්චි කරොත් කිසිම lag වීමකින් තොරව මෙන්න මේ smartphone එකේදී play කරන්න හැකියාව හම්බෙනවා. කොහොම වුණත් overall මේ හැම දෙයකටම ගැලපෙන විදිහේ platform එකක් තමයි අපිට මෙන්න මේ Redmi 10 කියන smartphone එකේදී බලා ගන්න හම්බෙන්නේ. හරි ඉතින් මේ smartphone එකේ cameras ගැන කතා කරොත් 50 megapixel 1.8 aperture එකක් තියෙන main camera එකක් 8 megapixel 2.2 aperture එකක් තියෙන ultra wide camera එකක් ඊට අමතරව 2 megapixel 2.4 aperture එකක් තියෙන macro camera එකක් සහ 2 megapixel 2.4 aperture එකක් තියෙන depth camera එකක් සහ LED flashlight එකක් බලා ගන්න හම්බෙනවා. ඉතින් ඇත්තට මේ ස්මාර්ට්ෆෝන් එක බජට් ස්මාර්ට්ෆෝන් එකක් වුණාට ඇත්තටම බජට් ලෙවල් එකෙන් එහාට ගියපු කැමරා සෙටප් එකක් තමයි අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඒක නිසා ගොඩක්ම quality detail එක normal ෆොටෝ එකක් අරගන්න ඒ වගේම portrait ෆොටෝ එකක් අරගන්න සහ කුඩා දේවල් වල වුණත් ඒ වගේම ultra wide ෆොටෝ එකක් වුණත් කිසිම අවුලක් නැතුව ගොඩක් හොඳ details එක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී අපිට capture කරගන්න පුළුවන්. ඒ වගේ videos ගැන කතා කරොත් 1080p quality එකේ videos record කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයා TikTok වගේ කරන කෙනෙක් නම් ඔයාට මේකෙදී short video කියලා option එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ option එක පාවිච්චි කරලා ඔයාට short video උනත් record කරගන්න මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී හැකියාව තියෙනවා. ඉතින් ඒක නිසා overall මෙන්න මේ හැම දෙයකම වගේ ගැලපෙන විදිහේ main camera setup එකක් තමයි මෙන්න මේ Redmi 10 කියන smartphone එකේ බලා ගන්න හම්බෙන්නේ. front camera එක ගැන කතා කරොත් 8 megapixel 2.2 aperture එකක් තියෙන wide selfie camera එකක් බලා ගන්න හම්බෙනවා. ඉතින් ඇත්තටම ගොඩක් හොඳ details එක ගොඩක්ම quality එකේ selfie එකක් අරගන්න හොඳටම ප්‍රමාණවත් වෙනවා මෙන්න මේ 8 megapixel selfie camera එක. ඒ වගේම තමයි වීඩියෝ එකක් වුණත් ඔයාලට 1080p quality එකකින් මෙන්න මේ selfie camera එක පාවිච්චි කරලා record කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ තියෙන camera setup එක ගත්තයින් පස්සේ මේක budget smartphone එකක් වුණාට ගොඩක්ම හොඳ quality එකේ camera setup එකක් තියෙන smartphone එකක් විදියට හඳුන්වන්න පුළුවන්. phone එකේ charging ගැන කතා කරොත් milliampere hour 5000 battery එකක් බලා ගන්න හම්බෙනවා. ඒත් එක මේකට 18 watt fast charging support කරනවා. ඒ වගේම තමයි 90 watt reverse charging කියන පහසුකම මේකට මෙයාලා දීලා තියෙනවා. ඉතින් මේ තියෙන බැටරි එකත් එක්ක ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක දවස් 1.5ක් වගේ කිසි අවුලක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන fast charge එක පාවිච්චි කරලා ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක ඉක්මනින්ම charge කරගන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේකේ තියෙනවා reverse charging කියලා option එකක්. ඒ කියන්නේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බැටරි එකෙන් ඔයාලට හැකියාව තියෙනවා තවත් ස්මාර්ට්ෆෝන් එකක් wired විදියට කනෙක්ට් කරලා charge කරගන්න. right ඉතින් ඔන්න ඔය විදියට තමයි Xiaomi ලගේ latestම budget smartphone එක වෙන Redmi 10 කියන smartphone එක ගැන අපිට ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන්නේ. කොහොම වුණත් තව ටික කාලයක් යයි මේ smartphone එක ලංකාවට එන්න. කොහොම වුණත් අලුතෙන් රිලීස් වෙන සහ අලුතෙන් ස්මාර්ට්ෆෝන් එකක් ගන්න බලාගෙන ඉන්න අය වෙනුවෙන් තමයි අද මම මෙන්න මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකන් මම බැලුවට ගොඩක් ස්තුතියි. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාගේ අදහස මොකක්ද කියලා අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකකින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක යාළුවෙකුට බලන්න හොඳයි කියලා හිතනවා නම් මතක ඇතුව වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම තමයි ඔයාට හැකියාව තියෙනවා Facebook සහ Instagram එකට ගිහිල්ලා විතාබ්‍රව ෆලෝ කරන්න සහ මගේ වීඩියෝස් ඉස්සරහට බලන්න කැමති නම් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe කියන බටන් එක ඔබලා ඒකේ හැපැත්තේ තියෙන bell icon එකට all කියලා දාලා තියාගන්න. එහෙම වුණොත් විතරයි මගේ වීඩියෝස් ඔයාලට ඉදිරියේදී බලා ගන්න හම්බෙන්නේ. ඉතින් එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු වෙන ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකක් ඉක්මනින්ම අරගෙන ආයෙත් හමුවෙමු. subscribe කරලා තියාගන්න.